ආයිබෝන් කළ පිගන්න ඔයාලා හැමෝම ටෙක්සර LK YouTube channel එකට. ඉතින් මේ HTML web development video series එකේ 12 වෙනි වීඩියෝ එක වෙන්න ඕනේ. ඉතින් මම කලින් වීඩියෝ එකේදී කතා කරා පළවෙනි list වර්ගය ගැන. එහෙම නැත්නම් අපි කතා කරපු unordered list ගැන. ඉතින් ඒ වීඩියෝ එක බලන්න තමයි ගිහින් බලන්න. ඉතින් අද කතා කරන්නේ ordered list. එහෙම නැත්නම් අපි කියනවා අංකිත list කියලා. හොඳයි බලමු ඉක්මනට මොකද්ද මේ ordered list කියන්නේ කියලා. ඉතින් ordered list එකකට උදාහරණයක් කිව්වොත් ඔයාද කරන්න ඉන්න වැඩ ටික අපි කියන to do list එකක් හදනවා කියලා. අන්නේ to do list එකක් හදනකොට ඔයගොල්ලෝ මුලින්ම කරන දේ එක කියලා දාලා ලියනවා. හිතන්න උදේ පාන්දර 4ට හැරෙනවා. ඊට පස්සේ 2 දාලා මූණ හොද ගන්නවා. 3 දාලා ටීවී එක බලන හරි පාඩම් කරන හරි මොකක් හරි අන්න ඒ වගේ 1 2 3 දාලා පිළිවෙලට ලියන් යනවා. අන්න ඒ වගේ වට අපි කියනවා ordered list කියලා. ඒ කියන්නේ මොකක් හරි පිළිවෙලක් ඇතුව හදන දේවල් වලට පිළිවෙලක් ඇතුව හදන list වලට අපි කියනවා ordered list කියලා. හරි බලමු කොහොමද ඒක හදන්නේ කියලා. ඉතින් කලින් වීඩියෝ එකේ කතා කරපු unordered list වල වගේම මේකෙත් main tag එකක් තියෙනවා. ඒක තමයි ordered list. එහෙම නැත්නම් OL කියලා tag එකක් තියෙනවා. O level නෙවෙයි. එහෙම හිතන්න එපා. ordered list. එහෙම නැත්නම් OL කියලා tag එකක් තියෙනවා. හරි අපි මේක save කරලා run කරලා බලුවොත් මොකුත් output වෙන්නේ නැහැ. ඉස්සෙල්ලා වගේම එතන බොඩි දෙයක් අමතු වුණා. title එක switch කරන්න. හරි හරි. අපි body එක හදාගෙන ඉවරයි. කියන්නේ list එකේ body එක හදාගෙන ඉවරයි. දැන් අපි මෙතන list item add කරන්න ඕනේ. ඉතින් ඒකටත් අර unordered list වල තිබ්බා වගේම මේකට අපිට යූස් කරන්න පුළුවන් li. එහෙම නැත්නම් list item කියන tag එක. මේකෙත් අපි ලියමු මොකක්ද ලියන්නේ? මේක තමයි දෙනවනේ. හරි අපි කලින් කතා කරපු ප්‍රැක්ටිකල් එකම ගමු. HTML ඊට පස්සේ මේ copy set එක කරගන්න. හරි. මගේ channel එකට videos upload කරපු පිළිවෙල බලමු. HTML දැම්ම ඊට පස්සේ මම මොනවද කරේ ඊට පස්සේ මම දැම්ම Python දැම්මට පස්සේ Python මට හරියට මතක නැහැ මොනවද දැම්මේ කියලා මුලින්ම Python with GUI ඊට පස්සේ Python GUI projects අන්තිමටම මේ ළඟදී පටන් ගත්තා PHP video series එක. ඉතින් පොඩි දෙයක් මතක් කරගන්න ඕනේ අපි PHP programming video series එක පටන් ගත්තා web development කරන අයට වගේම programming ඉගෙන ගන්න එන අයටත් දෙකොල්ලොන්ටම එක හා සමානව කියලා දෙන්න මම පටන් ගත්තා PHP for beginners lesson series එකේ ඔයාලට පුළුවන් ඉතින් ඔහොම YouTube search bar එකේ Techsර LK PHP වගේ search එකක් දාන්න. එතකොට මගේ video series එක පළවෙනි වීඩියෝ එක හම්බ වෙවි. දෙවෙනි වීඩියෝ එක මම ඒ වෙනකොට දාලා තිබ්බත් දෙවෙනි වීඩියෝ එකත් ඔයගොල්ලන්ට හම්බ වෙවි. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේ channel එකේම පොඩ්ඩක් channel එකේම home එකට ගිහිල්ලා එතන බලන්න පුළුවන් PHP for beginners කියලා playlist එකක් මම හදලා තිනවා. ඉතින් ඔයාලට මුලින් ඉඳලා හදාරන්න පුළුවන් PHP. ඒ වගේම මම මේ video series එකම අවසානයේ PHP video series එක අවසානයේදී මම කතා කරනවා user login system එකක් හදාගන්නේ කොහොමද කියලා PHP MySQL කියන මේ දෙකම එකතු කරලා HTML එකම. ඉතින් අවතර කරලා ඒකත් බලන්න කැමති නම් හොඳයි. ඇඩ්වර්ටයිස්මන්ට් අවසානයේ back to lesson. හරි ඉතින් මම list එක හදාගෙන ඉවරයි. මම දැන් මේක save කරන්න. save කරලා පස්සේ මට output එක නම් මෙන්න මේ වගේ. ඒ කියන්නේ එක HTML දෙක Python 3 Python with GUI ඊට පස්සේ 4 Python GUI projects 5 PHP කියලා මෙන්න මේ වගේ පිළිවෙලකට මට output එක ඇවිල්ලා තිනවා සම්පූර්ණ list එකේ. හිතන්න අර කලින් කතා කරපු කියන්නේ මේ 1 2 3 නැතුව ඔයාලා හිතන්න ABCD දාගන්න ඕනේ කියලා. අන්න ඒ වගේ මොකක් හරි list වර්ගයක් කියන්නේ bullet වර්ගයක් දාන්න ඕනේ කියලා. මේ numerical bullet නේ. ඉතින් කලින් වීඩියෝ එකේ කතා කරපු unordered list වලදී කතා කරන්නේ අර square එකක් දාගන්නේ කොහොමද disk එකක් circle එකක් වගේ bullet type එක වෙනස් කරන්නේ කොහොමද කියලා. ඉතින් මේකෙදිත් ඒ වැඩේම කරන්න පුළුවන්. වඩ පුළුවන් type කියන attribute එක call කරන්න. මෙතන ඔයාලට වර්ග 4ක බුලට් වර්ග දෙන්න පුළුවන්.
පළවෙනි එක බලමු. එක කියලා දාලා. එක කියලා දාලා මම රිෆ්‍රෙෂ් කරනවා වෙනසක් නැහැ. මේ වගේ අවුට්පුට් එකක්ම එන්නේ. අපි වැරලා මේ ටයිප් එකට එක කියලා දැම්මොතින් මේකෙන් අදහස් කරන්නේ අපි සාමාන්‍යයෙන් ගණන් කරන්න පාවිච්චි කරන කෙනෙක්. අපිට කියන්නේ හින්දු අරාබි ඉලක්කම් කියලානේ. අන්න හින්දු අරාබි ඉලක්කම් වලින් මෙන්න මේ ලිස්ට් අයිටම් එක ලිස්ට් එක හැදෙන එකයි වෙන්නේ. එහෙම නැතුව ඔයාලට ඕනේ ABCD දාගන්න. ඒකත් කැපිටල් ABCD දාලා මේක පිළිවෙලට හදාගන්න කියලා හිතන්න. අන්න ඒකට ඔයාලට පුළුවන් මෙන්න මේ එක වෙනුවට කැපිටල් A දාන්න. කැපිටල් A දාලා මම මේක සේව් කරන්න. බලන්න ABCDE කියලා පිළිවෙලට මට මේක ඇවිල්ලා තියෙනවා. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේකට සිම්පල් යූස් කරන්නත් සිම්පල් A අකුර දාන්නත් සිම්පල් A අකුර දැම්මොත් වෙන්නේ මෙන්න මේ කැපිටල් ABCD කියනම සිම්පල් වලට කන්වර්ට් වෙනවා. බලන්න සිම්පල් A සිම්පල් B සිම්පල් D සිම්පල් D සිම්පල් E කියලා වගේ අවුට්පුට් වෙනවා. ඒ වගේම රෝම ඉලක්කම් වගේ අන්න එහෙම ඔයාලට අවුට්පුට් කරගන්න ඕන නම් කියන්නේ රෝම ඉලක්කම් වලින් මෙන්න මේ ලිස්ට් එක හැදෙන්න ඕන කියලා හිතන්න. අන්න ඒකට ඔයාලට පුළුවන් කැපිටල් I දෙන්න. කැපිටල් I. ඊට පස්සේ මම දැන් මේක සේව් කරොතින් බලන්න 1 2 3 4 5 ඔන්න වගේ රෝම ඉලක්කම් විදියට මේක ෆෝමැට් වෙලා දිනවා. දැන් මේක කැපිටල් I නේ දෙන්න. අපි නිකම්ම සිම්පල් I දීලා බලමු. සිම්පල් I දීලා මම සේව් කරනවා. බලන්න ඒත් රෝම ඉලක්කම්මයි. හැබැයි මේවා සිම්පල් වෙලා තින්නේ. සිම්පල් ලෙටර්ස් වලට හැරලා තිනවා. ඉතින් මම හිතනවා මෙන්න මේ ඕඩර්ඩ් ලිස්ට් කියන කොටස තේරෙන්නේ නැති කියලා. ගොඩක් අමාරු දේවල් මෙතන අදා කරන්න කියලා හැ. ඕඩර්ඩ් ලිස්ට් වල තිබ්බ දේවල් අන්օර්ඩර්ඩ් ලිස්ට් වල තිබ්බ දේවල් තමයි ඕඩර්ඩ් ලිස්ට් වල තියෙන්නේ. ඉතින් තේරුම් නැද්ද යතිනවා වලින් පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ යූස් කරන්න. මට මේක තේරුම් නැහැ කියලා කමෙන්ට් එකක් දාන්න. වීඩියෝ එකේ මුකුත්ම තේරුම් නැත්නම් ඒකක් දාන්න ප්‍රශ්න නැහැ. මම මේක කියලා දෙන්න උත්සාහ කරන්නම් වෙන වීඩියෝ එකක් දාලා හරි. ඉතින් මේ වීඩියෝ එක මෙතනින් අවසానයි. වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් ලයික් එකක් දාන්න මතක කරන්නත් එපා. ඔයාලගේ යාළුවන්ටත් ෂෙයා කරන්න ඕලෙවල් කරන්න නම් කියලා මල්ලට ඒ වගේ මේ ලෙවල් කරන අයට එවන්ට වෙබ් ඩිසයිනින් ඉගෙන ගන්න කැමති අයට ඩිසයිනින් ඩෙවලොප්මන්ට් ඉගෙන ගන්න කැමති අයට ෂෙයා කරන්න පුළුවන්. ඒ වගේම අමතක නොකර මගේ channel එක subscribe කරන්න. අපි නම් ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු.